Hi everyone. මේ දවස් ටිකේ මම කතා කරන්නේ as a couple ඕගොල්ලන්ට මොකක්ද කරන්න පුළුවන් බබෙක් හදාගන්න before you go to a doctor. ඒක තමයි මම කතා කරන්නේ. දැන් මම කියන කාරණාවල් ගොඩක් මම කිව්වා මේ දවස් ටිකේ. තව එකක් තමයි අර simple vitamins ගැන කතා හිතන එක. ඒ ගොඩක් වෙලාවට ගොඩක් අය දන්න දෙයක් තමයි folic acid ගන්න ඕනේ. ඒ සමහර අය ඉන්නවා ඇත්තටම දන්නේ නැති කට්ටිය. Folic acid කියන්නේ පොඩි සුදු පෙත්තක් වගේ අපි ෆාමසි එකෙන් ගන්න පුළුවන්. 1 මිලිග්‍රෑම් පොඩි පෙටි තියෙනවා. ඒක ඇත්තටම ඔයගොල්ලෝ ගන්න ඕනේ මාස 2 නැත්නම් 3කට කලින් ඉඳලම. ඒ කියන්නේ බේබි ප්ලෑන් කරන්න මාස 3-4කට කලින් ඉඳලම මේ පෙටි එකක් ගන්න හැමදාම එක පෙත්තක් ගන්න ඕනේ. Folic acid ඇයි අපි ගන්නෙ? ඇත්තටම folic acid එක ගන්නෙ බබා වර්ධනය වෙනකොට බබාගේ මොලේ බබාගේ ස්පයිනල් කෝඩ් එක ඔක්කොම හරියට වෙන්න ඕනේ. ඒ කියන්නේ නියුරල් සිස්ටම් එක හරියට වෙන්න තමයි folic acid ගන්නෙ. ඇත්තටම ගොඩක් අය කොන්සන්ට්‍රේට් කරන්නේ කාන්තාවන්ට විටමින් දෙන එක ගැන විතරයි. පිරිමැඩ විටමින් ගැන කවුරුත් හිතන්නේ නැහැ. ඇත්තටම දෙන්නම ගන්න පුළුවන් folic acid. ඒ කියන්නේ දෙන්නගෙම ශුක්‍රාණු හැදෙන්නත් folic acid ඕනේ, අම්මිටත් folic acid ඕනේ, දෙන්නම ගන්න පුළුවන්. එහෙම folic acid එකක් ගන්න නැත්තම් ගොඩක් multi vitamins තියෙනවා මාකට් එකේ. ඒ කියන්නේ දෙන්නටම. pre pregnancy multivitamins නැත්තම් දෙන්න කලින් නැත්තම් pregnancy කාලේදී ගන්න අර multivitamin දෙන්නටම තියෙනවා. ඒ වගේ එකක් choose කරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එහෙම නැත්තම් simple folic acid 1 මිලිග්‍රෑම් පොඩි සුදු පෙත්තක් ගන්න හැමදාම ගත්තොත් ඇති ඇත්තටම දෙන්නටම. ඒ ඇරෙන්න වෙන ඒවත් තියෙනවා. දැන් වෙන ගොඩාක් මාකට් එකේ තියෙනවා මට ඇවිල්ලා අහනවා ડોක්ටර් අරක ගන්නද මම මේක ගන්නද මෙච්චර සල්ලි යනවා ඒ විටමින් එකට. ඇත්තට මේ වගේ ගොඩක් විටමින්ස් වලට සල්ලි වියදම් කරන්නත් ඕනේ නැහැ. අපි ගන්න පොඩි folic acid පෙත්ත දෙන්නටම හොඳටම ඇති. ඒ ඇරෙන්න අනිත් ඒවා අනිත් ප්‍රශ්න තිබ්බොත් විතරයි. සමහර අය ඉන්නවා ඇත්තටම විටමින් D deficient අය. විටමින් D අඩු කට්ටිය ඉන්නවා. ඒ වගේම අයන් අඩු කට්ටිය ඉන්නවා. ඒ වගේ විටමින් අඩු වුණොත් විතරයි ඒවත් සප්ලිමන්ට් කරගන්න. whether you are a man or a woman. දෙන්න එක්කෙනෙකුට එහෙම ප්‍රශ්නයක් තිබ්බොත් සමහර අය ඉන්නවා ගොඩක්ම ඇඟ රිදෙනවා කියනවා joint pains තියෙනවා. ඒ වගේ තියෙන කට්ටිය ඕගොල්ලෝගේ ડોක්ටර් බලලා decide කරගන්න මොන හරි විටමින් deficiency එකක් තියනවාද කියලා. ඒ වගේ තිබ්බොත් ඒවත් අපි substitute කරන්නම ඕනේ. ඒව හරියට ගත්තොත් තමයි ඇඟේ හැසිරීම නැත්නම් ඇඟේ ෆන්ක්ෂන්ස් ටික හරියට වෙන්නේ. So මේ වගේ විටමින් සප්ලිමන්ට්ස් ගැන පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ. අනිත් එක තමයි සමහර අයගේ බොන බෙහෙත්. ඒ කියන්නේ සමහර අය බ්ලඩ් ප්‍රෙෂර් වලට නැත්නම් ඩයබටික් වලට එහෙම නැත්නම් ඇන්ටි ડિප්‍රෙසන් වගේ එහෙම නැත්නම් ෆික්ස් වලට බොන බෙහෙත් තියෙනවා. ඒ වගේ බෙහෙත් ගන්නකොට සමහර අයට මේ අපි දෙන මේ එක පෙත්ත 1 මිලිග්‍රෑම් folic acid ඇත්තටම මදි. එතකොට ඕගොල්ලෝ වැඩි කරගන්න ඕනේ. ඕගොල්ලෝ කියන්නේ ඕගොල්ලෝ ඉස්සර ඩොක්ටර් ගිහිල්ලා බැලුවොත් ඒගොල්ලෝ කියයි ඔයා මේ මෙච්චර මේ බෙහෙත බොන හින්දා මේ වගේ folic acid වට 1 මිලිග්‍රෑම් එකක් මදි. එතකොට ඕගොල්ලෝ වැඩි කරගන්න ඕනේ ඩෝස් එක ඒ අනුව. ඒ වගේම ඇඟ මහත් වෙනකොට සමහර කාන්තාවන් ඉන්නවා BMI 35යි 40යි එහෙම ඇඟ මහත් වෙනකොට 1 මිලිග්‍රෑම් folic acid එකක් ඇත්තටම අඩුයි. So ඒ වගේ ඒවා ඕගොල්ලෝ ડોක්ටර් ගාවට ගිහිල්ලා so part of everything I'm talking about මම කියන හැම එකක්ම අපි කියන්නේ pre conceptual counseling. ඒ කියන්නේ බබෙක් හදන්න කලින් ඕගොල්ලෝ ડોක්ටර් ගාවට ගිහිල්ලා advice එකක් ගන්නවා. දැන් මම කියපු කාරණා හැමෝම ගැන. දැන් මම කාරණා ගොඩාක් කිව්වා. ඒ කියන්නේ starting from stress නින්ද ස්ලීප් කරන එක අනිත් එක මම කිව්වේ අනිත් existing conditions ගැන මම කිව්වා. ඒ වගේම අනිත් හෝමෝන් ප්‍රශ්න ගැන නැත්නම් විටමින්ස් ගැන මම කිව්වා. weight එක ගැන, කෑම ගැන, exercise ගැන මම මේ ඔක්කොම ගැන කිව්වා. මේ ඔක්කොම තිබ්බා. one most important thing is about sexual encounters. ඒ කියන්නේ husband wife එකතු වෙන්න ඕනේ. දැන් මම ඇයි කියන්නේ කියලා ඔබට hina වෙන්න පුළුවන්. මොකද්ද අප්පා බබෙක් හදාගන්න මම මේකත් කියන්නේ කියලා. ඇත්තට මේක ඇයි important වෙන්නේ කියන්නේ ගොඩක් අය හිතන්නේ නැහැ අපි රෙගියුලර් එකට ඉන්න ඕනේ කියලා. රෙගියුලර් කියන්නේ මොකද්ද? සතියකට 3 පාරක් හරි 4 පාරක් හරි එහෙම නැත්නම් එක දවසක් හරි මාසෙ හැමදාම එකට ඉන්න ඕනේ. ගොඩක් අය මොනවද කරන්නේ? අර සරු කාලේ බලනවා සයිකල් එකේ. සරු කාලේ විතරයි එකට ඉන්නේ. සමහර අය ඉන්නවා හස්බන්ඩ් වයිෆ් දෙපැත්ත වැඩ කරන හින්දා මාසෙකට එක පාරක්. එහෙම නැත්නම් මාසෙට දෙපාරක්. සතිය වීකෙන්ඩ් එකේ විතරයි. ඒ වගේ ඒගොල්ලෝ ෂෙඩියුල් එකක් දාගෙන එකට ඉන්නවා. ඒගොල්ලෝ හිතන්නේ ඒතර අපිට බබා හම්බ වෙයි කියලා. How many couples කී දෙනෙක් මට ඇවිල්ලා කියලා තියෙද ડોක්ටර් මා අපි බැඳලා දැන් අවුරුදු 5ක් වෙනවා. මම නිකන් ඇහුවා තා එතකොට කොහොමද ඔයගොල්ලෝ එකට ඉන්නේ? ડોක්ටර් අපි මාසෙකට සැරයක් ඉන්නේ. because මට මාසෙකට සැරයක් ගෙදරට එන්න පුළුවන්. ඒතර ඒගොල්ලෝ හිතුවේ නෑ මේ අවුරුදු 5ම අපි මෙහෙම මාසෙකට සැරයක් එකට ඉන්නකොට බබෙක් හැදෙයිද කියලා. කොහොමද බබෙක් හැදෙන chance එක ගොඩක්ම අඩුයිනේ.
ඒ කියන්නේ අපේ සයිකල් එක ගත්තොත් ඩිම්බ මෝරලා ඩිම්බ එළියට ආව ගමන් ඩිම්බ ගොඩාක් කල් තියෙන්නේ නැහැ. ඩිම්බ තියෙන්නේ පැය 24යි නැත්නම් ඒකටත් අඩුයි. ඒ වින්ඩෝ පීරියඩ් එකේ ශුක්‍රාණු හරියට ආවේ නැත්නම් ඒ ප්‍රෙග්නන්සි එක වෙන්නේ නැහැ. ඒතර සමහර කාන්තාවන් ඉන්න ඇත්තටම මේ සරු කාලෙම හරියටම ඕවියුලේෂන් වෙනවා. ගොඩක් අයට එහෙම වෙන්නේ නැහැ. ගොඩක් අයට සයිකල් එකේ වෙනස් වෙන්න පුළුවන් දවස්. ඒකයි අපි කියන්නේ regular sexual intercourse. regular කියන්නේ සතියකට 3 පාරක් 4 පාරක් නැත්නම් every other day එකට හිටියොත් මේ window එක capture වෙන chance එක ගොඩක් වැඩි. එතකොට pregnant වෙන chance එක ගොඩක් වැඩි. so මේ කාරණා 6-7 ඇත්තටම ඕගොල්ලොන්ට modify කරන්න පුළුවන්. ගෙදරදී අද ඉඳලා ඔයගොල්ලන්ට modify කරන්න පුළුවන්. even if you are doing treatment කරන කට්ටිය හරි බබෙක් ඕනි කියලා හිතුවත් හරි කමන්නේ නැහැ. මේ reasons ටික ඕගොල්ලොම modify කරගත්තොත් ඕගොල්ලන්ගේ treatment එකත් success වෙනවා. naturally falling chance of pregnancy is also very high. so ඒකින්ද පොඩ්ඩක් outside think කරලා මේ වගේ modify කරගෙන බබෙක් හදාගන්න. එතකම් until I meet you again, stay safe.